ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ ISO එක. ISO එක මේ තියෙන්නේ aperture control කරන තැන, මේ තියෙන්නේ shutter speed එක control කරන තැන. ඔයාලා මුලින්ම ෆොටෝ එකක් ගන්න හදද්දී ඒ කියන්නේ ඔයාලා මුලින්ම DSLR කැමරාවක් අරගෙන ෆොටෝ එකක් ගහද්දී ඔයාලා මුලින්ම අඩු වගේ ඉඳලා වැඩි වගේකට යන්න. එතකොට ඔයාලට ඉස්සෙල්ලාම ෆොටෝ එකක් ගහලා ඉවරලා ඒක බැලන්ස් කරලා ඔයාලට පුළුවන් ඉදිරි ෆොටෝස් ටික හොඳට ගහ ගන්න. ඉතින් ඒක නිසා මම කියන්නේ ඔයාලට ඔයාලා ඉන්ඩෝර් ෂූට් එකක් කරනවා නම් ඉස්සෙල්ලාම 61 එකේ ඉඳලා වගේ shutter speed එක පටන් ගන්න. ඉතින් 61 ඉඳලා මේකේ පුළුවන් 8-10 එක දක්වා වැඩි කරගන්න. ඒ වගේම 60 එකට අඩුවෙන් යන්න පුළුවන්. විදින් අඩුවෙන් යන්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඔයාලා මුලින්ම ෆොටෝ එකක් DSLR කැමරාවක් අරගෙන ෂූට් කරද්දී සලම 61 වගේ තියාගන්න. මොකද හෑන්ඩ් ෂූට් කරනවා නම් එහෙම නැත්නම් ඔයාලා ට්‍රයිපොඩ් ෂූට් කරනවා නම් තව පල්ලෙහා ඉඳලා පටන් ගත්තා. ඒත් මුලින්ම හෑන්ඩ් ෂූට් කරද්දී ඔයාලා සාමාන්‍ය ෆොටෝ එකක් ෂූට් කරද්දී 61 වගේ තියාගන්න. එහෙම නැත්නම් 80 එක තියාගන්න. තියාගෙන ඉවරලා ඔයාලගේ කැමරාවේ තියෙන f-top එක. f-top එක කියන්නේ aperture එක. aperture එක focal length එක ඒ ටිකත් එක්කලා ඔක්කොම එකට සම්බන්ධ වෙන දෙයක්. ඉතින් ඒක නිසා aperture එක control කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් මගේ කැමරාවේ තියෙන kit lens එක 18:55. ඒක යන්න පුළුවන් අවමගිය F වගේ මම ගිහිල්ලා තියෙනවා 3.5 වෙනකන්. ඔයාලගේ කැමරාවේ අවමාගය තියෙන්නේ 3.5 නම් 2.8 නම් 2 නම් එහෙම නැත්නම් 1.8 නම් 1.2 නම් අවසන් නගයට අරගෙන යන්න. අවසන් නගයට අරගෙන ගිහිල්ලා අවසන් නගයේ ඉඳලා ෆොටෝ එක ගහලා ඉදිරියට අරගෙන බැලන්ස් කරන්න පුරුදු වෙන්න කියලා මම ඔයාලට කියනවා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම පටන් ගන්න ඔයාලගේ අවමගේ ඉඳලා ඒ වගේ ඒ කියන්නේ shutter speed එක අවමගේ අවම සාමාන්‍ය hand shoot කරන්න පුළුවන් අවමගේ වගේ ඒ වගේම f-top එකෙත් අවමගේ ඉඳලා පටන් ගන්න. ඒ වගේම ISO ඔයාලා පටන් ගන්න ඉස්සෙල්ලාම C ඉඳලා. C කියන්නේ සාමාන්‍යයෙන් යන අවමගේ C ඉඳලා ISO යන්න පුළුවන් 80D කැමරාවේ 25000 වෙනකම්. ඉතින් එතනින් එහාටත් chance එකක් තියෙනවා ISO ගෙනියන්න. මොකද එතනින් එහාට ගෙනිච්චොත් වැඩක් නැහැ. මොකද 25000 ගෙනියනවා කියන්නේ ෆොටෝ එකට හොඳ නැහැ. ඉතින් ඒක නිසා ISO ඔයාලා ඔටෝ දාන්න එපා. ඔටෝ දැම්මොත් ඔයාලා කළුවර වගේ තැනක ෆොටෝ ගහනවා නම් ISO ඔටෝ දැම්මොත් සාමාන්‍යයෙන් ISO වගේ හිතන්නත් බැරි ගානක සාමාන්‍යයෙන් 17 පැනලා එතනින් උඩට යන්න පුළුවන්. එහෙම වුණොත් වෙන්නේ ෆොටෝ එකේ ඩීටේල්ස් වලට ප්‍රශ්නයක් එනවා. ඒ වගේම නොයිස් මතුවෙනවා. එතකොට ෆොටෝ එකේ ඔයාලා හිතන ක්වොලිටි එක ෆොටෝ එක ලබා ගන්න බැරි වෙනවා. ඒක නිසා මේ ISO ප්‍රමාණය වැඩි කරන්න එපා. CA ප්‍රමාණයේ ඉඳලා ඔයාලා මුලින්ම ෆොටෝ එකක් ගන්නකොට ISO 100 ඒ වගේම f-top එක අවමගය ඒ වගේම shutter speed එක hand shoot කරද්දී යන්න පුළුවන් අවමගය. කියන්නේ 61 වගේ අපි දාගමුකෝ. ඉතින් මේ අගය තුන තියලා ඔයාලා ෆොටෝ එක ෂූට් කරලා බලන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට කියනවා නම් ඔයාලා ඉන්ඩෝර් ෂූට් කරනවා කියලා ඔන්න දැන් මම ඉන්ඩෝර් ෂූට් කරන විදිය ඔයාලට කියලා දෙනවා. ඉන්ඩෝර් ෂූට් කරද්දී මේ තුන සාමාන්‍යයෙන් වෙනස් වෙන විදිය වෙනස් කරගන්න අවශ්‍ය විදිය. ඉතින් ඉන්ඩෝර් ෂූට් කරද්දී ඔයාලට මතුවෙන ප්‍රශ්නයක් තමයි කියන්නේ මම මේ කතා කරන්නේ ෆ්ලෑෂ් එකක් නැතුව. ඉතින් ඉන්ඩෝර් ෂූට් කරද්දී ඔයාලට එන ප්‍රශ්නයක් තමයි ආලෝකයේ අඩුවීම. ඉතින් ඒක නිසා ඔයාලා ඉස්සෙල්ලාම CA ඉඳලා ෂූට් කරන්න. CA ඉඳලා මම කලින් කියලා දුන්න සෙටින්ස් තුන දාලා ෂූට් කරලා බලන්න. ඒත් ආලෝකයේ මැද නම් ඔයාලා වැඩි කරන්න ISO පොඩි ප්‍රමාණයක්. ඊට පස්සේ ඒකත් මධ්‍ය ප්‍රමාණයක් නම් 200ට වගේ දාන්න. එහෙම නැත්නම් උපරිම 400 යන්න. ඔයාලගේ ක්‍රොප් සෙන්සර් කැමරාවක් තියෙනවා නම් 400 තමයි සාමාන්‍ය අඩුම වැඩිම පුරම යන්න පුළුවන් හොඳම මට්ටම. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් 500 640 800 දක්වා ගියොත් පොඩ්ඩක් ෆොටෝ එක එඩිට් එකේදී පොඩ්ඩක් බේර ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒක නිසා මම නම් කියන්නේ ඔයාලට 400 ගිහිලා 400 උපරිම යන්න කියලා. ඉතින් 400 ගිහිල්ලා ඒත් පොඩ්ඩක්
චුට්ටක් වගේ මදිනම් ඔයාලට පුළුවන් මේ f-top එකෙන් අන්තිමට වගේ ගහලා තියෙනවා නම් ඒත් බෑ එකකින් හදන්න. ඔයාලට පුළුවන් එහෙම වුණොත් මේ shutter speed එකෙන් පොඩ්ඩක් වගේ අඩු කරලා 50කට අරගෙන ගහලා බලන්න. එහෙම නැත්නම් තව චුට්ටක් ඕන නම් 40 එකේ හරි 30 එකේ ගහන්න ෆොටෝ එක ගහලා බලන්න පොඩ්ඩක් ෂේක් වෙලා තියෙනවද කියලා ෆොටෝ එක ෂේක් වෙලා නැත්නම් ඕගොල්ලන්ගේ ලයිට් ප්‍රමාණය මේ ඇවිල්ලා තියෙන ෆොටෝ එක ඇවිල්ලා තියෙනවා නම් ඔයාලා සක්සස් ඒක ෆොටෝ එක අරගෙන තියෙනවා. ඉතින් මෙහෙම තමයි ඉන්ඩෝ ෂූට් කරද්දී වෙන්නේ. ඉන්ඩෝ ෂූට් කරද්දී ඔයාලා ෆ්ලෑෂ් එකක් යූස් නොකරනවා නම් තමයි මේ සෙටින්ස් වලට සාමාන්‍යයෙන් යන්න වෙන්නේ. ඉතින් ඒක නිසා මම කියනවා ෆ්ලෑෂ් එකක් නැතුව ගහනවා නම් මේ අවම මේ සෙටින්ස් වල ඉඳලා ඉවරලා ඔයාලා වැඩි කරලා පොඩ්ඩක් ඉගෙන ගන්න කියලා. මොකද ඔයාලා ඉගෙන ගන්න කෙනෙක්ට තමයි මේ තුන බැලන්ස් කරන්න ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් මේ තුන මේ විදිහට බැලන්ස් කරගන්න කියලා කියනවා ඉන්ඩෝ ෂූට් එකකදී.